මචං වෙලාව 10යි. අදත් කල් තියාම අලි බැහැලා. මෙන්න මේ වත්ත මැද ලයිට් එකක් දැම්මා මචං, ඒක අදත් පත්තු වෙන්නේ නැහැ. බලන්න වෙනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. එහෙම මොකුත් වෙලත් නැහැ. නිදා ගන්න නෑ බං, අදත් අලි බැහැලා. ඉතින් මේ ෂොට් එක පාන්දර 3-4 වෙනකම්ම හැරිලා ඉන්න ඕනි. නැත්තම් ඉතින් වගා කරගත්ත ගොවිතැන ඉවරයි. ගොවිතැන් ජීවිතය කියන්නේ මචං පට්ට කට්ටක් තමයි කන්ඩ තියෙන්නේ. බලමු ලයිට් එකේ ස්විච් එක දැම්ම පත්තු වෙන්නේ නෑ බං. බලන්න නෝ කොතනින් හරි ගැලවිලා ඇත්තේ. අනිවාර්යයෙන් මචං උඹලා මේ වීඩියෝ එක බලනවා නම් සමහර වුණා ඉතින් මේ ගොවිතැන් ජීවිතේ ඒවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑ. ඉතින් ඔය කෙල්ලෝ නටවන ඒවා නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දායි. එහෙම නේ මචං වීඩියෝ එක අනිවාර්යයෙන් උඹට සෙට් වුණොත් මේක බැලුවොත් අනිවාර්යයෙන් මචං සබ්ස්ක්‍රයිබ් පාරක් දාපන්. මේ එතකොට මචං මට මේ පාළුව යන්නත් එක්ක චැනල් එක දිගටම කරගෙන යන්න පුළුවන්. නිකන් තියෙන බටන් එකනේ අනිවාර්යෙන් ඔබපන් මචං මේ වීඩියෝ එක බැලුවොත්.